ආයුබෝවන් කොහොමද යාළුවනේ? ඉතින් ඔන්න අදත් මං ආවා රුපියල් 550ට තියෙන අපි මහන අපේ ටී-ෂර්ට් එක ඔයාලට අරගෙන. ඉතින් මං ආයෙත් ඒ ටී-ෂර්ට් එක ඔයාලන්ට පෙන්නන්නම්. මෙන්න තියෙනවා අපි රුපියල් 550ට දෙන ටී-ෂර්ට් එක. මං ඔයාලට ලං කරලා මං පෙන්නන්නම්. මෙන්න මේක තමයි අපි රුපියල් 550ට දෙන ටී-ෂර්ට් එක. ඇත්තටම රුපියල් 550ට මේක කඩේකින් නම් ගන්න බැහැ. මේ මොකද මේක අපි 550ට දෙන්නේ අපි රෙදි ගෙනල්ලා මහන නිසා. ඉතින් ඇත්තට මේක අපි මේ ඕවර්ලොක් කරලා පැඩ්ලොක් කරලා මේ තමයි මේක මහලා තියෙන්නේ, හොඳටම මහලා තියෙනවා. ඒකේ කිසි අවුලක් නැහැ. ඉතින් මම කියනවා මේකේ පාටවල් දෙකක් තියෙනවා. නිල් එකයි කළු එකයි. ඉතින් ඔයාලට ගැහැණු පිරිමි දෙගොල්ලන්ටම මේක ගන්න පුළුවන්. ස්මෝල් ඉඳන් මීඩියම්, ලාජ්, XL, double XL මේ ඔක්කොම ගන්න පුළුවන්. මේක ඇවිල්ලා ලාජ් සයිස් එකක්. මේ සයිස් එක ලාජ්. ඉතින් ඕගොල්ලන්ටත් small, medium, large, XL, double XL ඒ ටිකෙන්ම ගන්න පුළුවන්. ඒ වගේම තමා අපි අලුතින් මෙහුව තවත් එකක්. ඒක සුදු පාටින් විතරයි තියෙන්නේ. මේක ඇවිල්ලා පොප්කෝන් රෙද්ද. ඉතින් මේ ඔයගොල්ලෝ දන්නවා ඇති මේ දවස්වල පොප්කෝන් රෙද්ද ගොඩක් තියෙනවා. ඉතින් මේ පොප්කෝන් රෙද්දෙන් කරපු ටී-ෂර්ට් එකක් තමයි මේක. ඉතින් මේ බලන්න හොඳට ඕවර්ලොක් කරලා මේ හොඳට මේක මේ මහලා හොඳ නිමාවක් තියෙනවා. මේක අපිමයි මහන්නේ. ඉතින් ඔයාලටත් මේ ටී-ෂර්ට් එකක් දැන් ගන්න පුළුවන්. මේ ටී-ෂර්ට් දෙකට අමතරව මේ කළු එකයි මේ නිල් එකයි එතකොට මේ පොප්කෝන් රෙද්දෙන් කරන මේ සුදු පාට ටී-ෂර්ට් එකයි මේකත් ලාජ් සයිස් මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේකත් ගන්න පුළුවන්. මං ඔයගොල්ලන්ට ගන්න විදිහ කියන්නම්. මේ ඔයාලට එකක් ගන්න බැහැ. ඔයාලා ගන්නවා නම් මේ දෙකක් ගන්න ඕනේ. මේ තුනම 550යි. මේ පොප්කෝන් මේ ටී-ෂර්ට් එකක් රුපියල් 550යි. ඔයාලා ගන්නවා නම් මේ ටී-ෂර්ට් එකකට වැඩිය ගන්න ඕනේ. මොකද එකක් ගන්න එක ඔයාලට පාඩු වෙන්නේ ඇත්තටම මේ ඒක නිසා ඔයාලා ටී-ෂර්ට් එකකට වැඩිය දෙකක් තුනක් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයක් ගන්න පුළුවන්. අවම දෙකක්වත් ගන්න ඕනේ. මොකද එකක් ගන්න එක ඇත්තටම පාඩුයි. මේ ඩෙලිවරි චාර්ජ් එකත් එක්ක බලනකොට ඔයාලට මේ ඇත්තටම එකක් ගන්න එක පාඩුයි. ඒක නිසා මේ ඔයාලා එකකට වැඩිය ගන්න ඕනේ. මං WhatsApp නම්බරේ කියන්නම්. ඔයාලා ඒකට WhatsApp එකට මැසේජ් එකක් දාලා ඔයාලට අවශ්‍ය ප්‍රමාණය ඔයාලට අවශ්‍ය කියන්නේ මේ මිම්ම ඒක ස්මෝල්ද ලාජ්ද මීඩියම්ද කියලා ඒකත් හරියටම කියලා WhatsApp එකට මැසේජ් එකක් දාන්න. 077 85 20 267. මං වීඩියෝ එක පුරාවටම WhatsApp number එක අපි දානවා. එතකොට මේ ඔයාලට ඒකට මැසේජ් එකක් දාලා අපට කතා කරලා කියන්න ඔයාලට අවශ්‍ය ප්‍රමාණයයි අවශ්‍ය සයිස් එකයි ඒ සේරම ටික අපට කියන්න. එතකොට අපට ඒක එවන්න ලේසි පහසුයි. ඉතින් මං අදට ගිහින් එන්නම්. ඔයාලට මං හිතනවා ඔයාලට ඕඩර් එකක් දාන්න දැන්මම පුළුවන් නම් මැසේජ් එකක් දාලා ඔයාලගේ ඕඩරේ දැන්ම දාන්න කියලා මං කියනවා. ඉතින් මං අදට ගිහින් එන්නම්.